Okay, my dear children and my dear parents, today we are going to see how to make vade at home. It is very easy. Here is a little idea about this vade for the Unit 6 lesson of the Grade 8 English Pupil book, page number 62. When we are together. හරි දුවලා පුතාලා අද අපි යන්නේ වඩේ හදන්න. පුතාලට grade 8 English pupil book එකේ lesson එකක් තියෙනවා. When we are together. අපි එකට ඉන්නකොට. ඒකෙත් පුතාලට පොඩි idea එකක් දීලා තියෙනවා. මෙන්න මේ වඩේ ගැන. ඉතින් අපේ ප්‍රධාන අරමුණ වඩේ හදන එක විතරක් නෙමෙයි. පුතාලා මේ recipe එක English වලින් කියන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න එක තමයි අපේ main important පොයින්ට් එක අපේ ප්‍රධාන අරමුණ. ඉතින් පුතාලා බලන්න කොහොමද අපි මේ ඉන්ග්‍රීඩියන්ට්ස් මේ රෙසිපි එක ඒ දේවල් ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා තමයි අපි අද ඉගෙන ගන්න යන්නේ. ඉතින් ඒ විතරක් නෙමෙයි පුතාලට පුළුවනි අම්මලත් එක්ක එකතු වෙලා ගෙදරදී ඉතාමත් පිරිසිදු වඩේ ටිකක් හදලා රස බලන්න. මේ වඩේ ගොඩක් ගුණයි. මොකද මේ වඩේවලට රසකාරක පාට වර්ණක ඒ කිසිම දෙයක් අඩංගු වෙලා නැහැ. ඒ වගේම අපිම හදන වඩේනේ. ඒ නිසා ගොඩක් පිරිසිදුයි නේද? ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ වඩේ හදන්නේ කියලා. මේ වෙනකොටත් පුතාලා දන්නවා වඩේ හදන්නේ කොහොමද කියලා. ඉතින් අදත් අපි හදලා බලමු. Let's see ingredients. Onion, pepper, garlic, green chili, salt, chili powder, dahal, coconut oil. So, first of all, we grind the dahal, chili powder, curry leaves, garlic and some salt, pepper and some water. අපි ඉස්සෙල්ලාම මේ පරිප්පු ඒ වගේම මිරිස් කුඩු කරපිංචා and ලුණු ගම්බිරිස් වගේම වතුර ටිකක් දාලා හොඳින් මේක අඹර ගන්නවා. පුතාලට පුළුවනි මේක ගලකත් අඹර ගන්න පුළුවනි මිරිස් ගලක. එහෙම නැත්නම් චුට්ටක් කෑලි කැබලි වෙන විදිහට වංගෙඩියක කොටා ගන්නත් පුළුවනි. ගොඩාක් පිටි වෙන්න අඹර ගන්න එපා. රස අනුව ලුණු හැම එකතු කරගන්න. එතකොට තමයි අපේ වඩේ එකේ හොඳ ටේස්ටි එකක් එන්නේ. ඉතින් ඊට පස්සේ පුතාලට මෙන්න මේ වගේ ෆේස්ට් එකක් තමයි මික්ස්චර් එකක් තමයි පේන්නේ. ඉතින් අපිට පුළුවන් then add chilies and onion to the mixture. දැන් අපිට පුළුවන් මේකට මිරිස් කෑලි මිරිස් ඊට අමතරව ලුණු වගේ දේවල් එකතු කරගන්න. අපි ලුණු ටික දාලා ග්‍රයින්ඩ් කරන්නේ. එහෙම වුණොතින් තවත් වතුර ගතිය ටිකක් වැඩි වෙන්න බලන නිසා. Then you can make small balls. පුතාලට ඊට පස්සේ පුළුවන් මේ වගේ පුංචි බෝල හදා ගන්න. මේක ගොඩක්ම ලේසි. තෙල් රත් වුනහම අතින් බෝල කරලා තෙල් එකටම දාන එක. හැබැයි ඒක චුට්ටක් ඩේන්ජර්. පුතාලා කරනවා නම් අම්මලත් එක්ක එකතු වෙලා තමයි කරන්න ඕනේ. මොකද තෙල් හොඳටම රත් වෙලානේ තියෙන්නේ. අපේ අත පිච්චෙන්නත් පුළුවනි. So, next we can fry until like golden color, like this. So, this vada is very tasty and very clean because we make it at home. And this vada does not contain any flavors or coloring. So, you can try this.
පුතාලටත් පුළුවනි වඩේ හදලා බලන්න ගෙදරදිම හදලා පුතාලගේ එක්ස්පීරියන්ස් එක මටත් කියන්න. මේ වගේම පුතාලගේ පියුපිල් බුක්ස් වලට අදාළ තවත් ලෙසන් එකකින් අපි නැවත හමු වෙමු. එතකන් දුවල පුතාලා හැමෝටම සුබ දවසක්. අනිවාර්යයෙන්ම පුතාලා හදපු වඩේ වල රස කොහොමද ටේස්ට් එක කියලා මටත් කමෙන්ට් එකක් දාන්න.